යන හයික්ස් වලට වඩා මේ හයික් එක වෙනස් කරලා කට්ටිය වැඩි. Hi guys, ඔන්න අද මම යන්නේ හන්තානේ. හන්තානි කොහම ගොඩක් අය මතක් කරනවා Batchtrip නේ සාමාන්‍යයෙන් හන්තානේ යන්නේ. ඉතින් වෙනසක් නැතුව මාත් ආවේ Batchtrip එකක් යන්න තමයි. අපේ ෆැකල්ටි එකේ Batchtrip එක. ඉතින් අර හැමදාම මම යන පොඩි ගෲප්ස් යන හයික්ස් වලට වඩා මේ හයික් එක වෙනස් කරලා කට්ටිය වැඩි. ගොඩක් කට්ටිය එක යන්න තියෙන්නේ. මේ තියෙන්නේ අතන අපි බස් ටික දැම්මා. බස් පහක් ආවා. අද කුමාරී University of Jaffna සහ රුහුණ ඊළඟට NSBM ඔය වගේ යුනිවර්සිටිස් ගොඩක බැජස් නගිනවා. ඉතින් ඒ කට්ටියවත් මගදී අපිට හම්බ වෙයි. තාම නම් කවුරුත් නගින්න පටන් ගන්න නැහැ. හැමෝම කට්ටිය කන්න ගියා. යුනිවර්සිටි එක ඇතුළට. ඉතින් කට්ටිය කාලා වොෂ්රූම් එහෙම ගිහිල්ලා ඇවිල්ලා මෙන්න මේ පාරෙන් තමයි යන්න තියෙන්නේ. මගේත් ෆස්ට් එක්ස්පීරියන්ස් එක. මම සාමාන්‍යයෙන් හන්තානි ගිහිල්ලා නැහැ. යන්න මට අවස්ථාවක් හම්බෙලත් නැහැ. ඉතින් මේ පාර අපි බලමු කොහොම වේද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ හයික් එක පටන් ගත්තේ. අර ඈතට පොඩිමට පේන්නේ අපේ බැච් එකේ ඔක්කොම සෙට් එක. මං කලින් පෙන්නපු පාරෙන් කන්ද පාමුලට යනකම් යන්න පුළුවන්. ඉතින් ඒ ටික තාර පාරේ තමයි යන්න තියෙන්නේ. ඉතින් මේ යන්නේ මගේ බැච් එක. ඉතින් දැන් ඔයාලා බලනවා ඉතින් මේ කට්ටිය යන්නේක මොකටද පෙන්වන්නේ කියලා. ඉතින් මගේ බැච් එකේ එක්කෙනෙක්වත් මිස් කරන්න බෑනේ. ඒක හින්දා තමයි ඔක්කොම කට්ටියව වීඩියෝ එකට දැම්මේ. මගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක මෙච්චර ගොඩක් කට්ටියක් එක හයික් එකක් යන එක. ඇත්තටම හිතට ඒක මාර්ම විනෝදජනකයි. මොකද කට්ටියත් එක්ක යද්දි වෙහෙස මහන්සිය කියන එක දැනෙන්නෙම නැතිද? තැන් වලට මාරු වෙවි යද්දි එක එක කට්ටියත් එක්ක කතා කර හෙනටම hina වෙවි යන්න පුළුවන්. ඒ නිසා මේ හයික් එක මගේ ජීවිතේ කවදාවත් මට අමතක වෙන හයික් එකක් නෙවෙයි. පාර දිගේ දිගටම આવොත් එහෙම ආනතිය අඩු වුණාට දුර වැඩි. මොකද වංගු තියෙන නිසා. ඉතින් ඒ නිසා කන්දර නගින්න ඕන නිසා ෂෝට් කට් වලින් දාලා තමයි මේ හරියට අපි ආවේ. ඕන්න දැන් ඔයාලට පේනවා ඇති කට්ටිය චුට්ටක් මහන්සි නිසා පොඩක් හෙමින් තමයි යන්නේ. අර ආරම්භයේ තිබිච්ච උද්‍යෝගිමත් ගතිය කට්ටියගේ චුට්ට අඩු වෙලා. දැන් ටිකකට කලින් ඔයාලට පෙරණු ෆයිනස් කැලේ පාස් කරලා පොඩ්ඩක් දුර එද්දී කෙලිම හම්බෙන්නේ මේ වගේ ලස්සන තේවත්තා. අන්න පේනවා හන්තාන කඳු වැටි. ඔතෙන් තමයි යන්න ඕනේ.
මං අනුමාන කරන විදිහට අන්න අර කඳුවැටිය දිගේ ගිහිල්ලා තමයි අපිට හන්තානේ ටවර්ස් ටික ගාවට යන්න පුළුවන් වෙන්නේ. දැන් නම් ටිකක් මහන්සි. අපි නවලට කෑම කෑවා. තාම කන්දේ සම්පූර්ණ නැගලා ඉවර නෑ. භාගයක් නැගිද්දි කෑම කෑවා. දුර වැඩි යන්න දෙන. චුට්ටු දුරයි තියෙන්නේ. බැච් එකේ ගොඩක් කට්ටිය යනවා 300 ගණක් යනවා. ඒ නිසා පරක්කුයි. කට්ටිය ඉතින් චිල් එකේ පොඩ්ඩක් ආතල්ලේ කතා කර කර යද්දි කොමත් වෙලාව යනවා. අපි උඩට ගිහිල්ලා වීව් එක බලමු. මං ලස්සනට දැක්කා පහළ මේ පැති ටික මොනවද සහ උඩට පේන කඳු ටික. උඩට ටෙරෙන් හරි දාලා බලලා අනිවාර්යෙන් කියන්න. අපි උඩට ගිහින් බලමු. තේවත්ත පාස් කරලා පොඩි දුරක් ආවට පස්සේ තමයි අපි දවල්ට කෑවේ. ඊට පස්සේ වම් පැත්තට හැරිලා තමයි මෙන්න මේ ලස්සන සුන්දර පරිසරයට අපි ඇතුල් වුණේ. ඊටත් පස්සේ මෙන්න මෙහෙම මාන පඳුරු අස්සෙන් තමයි යන්න තියෙන්නේ. අතරම පාර නම් කිසිම කෙනෙක්ට ආවට වරදින්නේ නැහැ. මොකද සෑහෙන පිරිසක් මෙතනින් ගිහිල්ලාම දෝ කොහෙද පාර හොඳටම පැහැදිලි. ඉතින් මේ හන්තාන කඳු වැටිය ගැන චුට්ටක් කතා කරොත් එහෙම මධ්‍යම කඳුකරේ අතරමැදි තෙත් කලාපයට තමයි මේ හන්තාන කඳු වැටිය අයිති වෙන්නේ. ඊළඟට වර්ෂාපතනයේ සාමාන්‍ය වාර්ෂික වර්ෂාපතනය මිලිමීටර් 2000ක් විතර වෙන්නේ. ඉතින් ඒ වගේම මේ හන්තාන රක්ෂිතයක් ඇත්තටම. ඉතින් මේක මේ මහවැලි ගඟේ ප්‍රධාන ජල පෝෂක ප්‍රදේශයක්. ඒ වගේම මේ කඳුවැටියෙන් එන ජල ධාරාවන් ඔස්සේ ගැරන්ඩි ඔය, මහ ඔය, ඊළඟට දොඩම් ඔය, කුඩා ඔය වගේ බොහෝමයක් අතුගංගා පිහිටලා තියෙනවා. ඉතින් මේ අතුගංගා හැම එකටම ජලය සපයන්නේ මේ හන්තාන කඳුපන්ති. ඉතින් එන ඕනම කෙනෙක්ට කියන්නේ එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි 300ක් 400ක් ආවත් කමක් නැහැ. හැබැයි පරිසරය දූෂණය කරන්න එපා. පරිසරයට කිසිම දෙයක් බැහැර කරන්නට එපා. මේ පරිසරය අපි රැක ගන්න ඕනේ. අපිට කලින් ආපු කට්ටිය මේක මේ විදිහට තියලා තියෙන නිසා තමයි අපි අද මේ වගේ සුන්දරත්වයක් විඳගෙන යන්නේ. ඉතින් අපිට පස්සේ මේක බලන්න එන කට්ටියටත් අපි ඒ සුන්දරත්වය මේ විදිහට මිතුරු කරලා යන්න ඕනේ කියන මතය තමයි මම හැමෝටම කියන්නේ. ඉතින් ඔයාලත් මෙතෙන්ට ආවනම් පාසලකුණු විතරක් තියලා යන්න. අනිත් ඔයාලා ගේන හැමදේම අරගෙන යන්න කියන ඉල්ලීමත් ඇතුව තමයි මම මේ වීඩියෝ එක YouTube එකට දැම්මේ. ඔන්න දැන් නම් අපි පළවෙනි පීක් එකට. එහෙම නැත්නම් මේ හන්තාන එක කන්දක් නෙමෙයිනේ. මේක මවුන්ටන් රේන්ජ් එකක්. එහෙම නැත්නම් කඳු පන්තියක්. ඉතින් ඒ කඳු පන්තියේ පළවෙනි පීක් එකට දැන් තමයි අපි ළඟා වෙන්නේ. ටිකක් වෙලා ගියා. එනකොට ඔන්න ඔය විදිහට තමයි අපි පළවෙනි පීක් එකට සෙට් උනේ. ඔන්න ඔය විදිහට කඳ මුදුනට නැග්ගට පස්සේ මෙන්න මේ සලකුණ ගැන මම පොඩ්ඩක් සැලකිලිමත් කුකුල් අඩිය ගොඩක් අය දන්නවත් ඇති මායින් සලකුණක් මේක අතීතේ පාවිච්චි කරපු. ඉතින් මට හන්තාන මවුන්ටන් රේන්ජ් එකේ ඔන්න ඒ ලකුණත් බලා ගන්න පුළුවන් වුණා. ඔන්න මේ ඩ්‍රෝන් ෂොට් එකෙන් ලස්සනටම පේනවා හන්තාන මවුන්ටන් රේන්ජ් එක. අර ඈතින් පේන ටවර් එක ගාවට තමයි යන්න ඕනේ. එතනින් පහළට බහින්න ඕනේ. අපි ඒ කියන්නේ බහින්නේ මහනුවර පැත්තට. අපි නැග්ගේ පෙරදින කැම්පස් එක පැත්තෙන්. හරිම ලස්සන වටපිටාවක් සුන්දරත්වයකට හිමිකම් කියන මේ හන්තාන කඳු පන්තිය අද අපි නගිනවා. හැබැයි අතීතයේ කොච්චර විශ්වවිද්‍යාල සිසුන් පිරිසක් මේ කඳ තරණය කරන්නට ඇද්ද?
අන්න පේනවා ඈතට දැකපු ටවර්ස් ටික දැන් පොඩ්ඩක් ළඟයි වගේ පේන්නේ. ඔන්න මෙන්න මෙතන තමයි මම Batchtrip එකේ දැකපු ලස්සනම මොමන්ට් එක. මේ පීක් එකට යන්න තියෙන්නේ ගල් තලාවක් හරහා. ඒ ගල් තලාව පිහිටලා තියෙන්නේ ටිකක් වැඩි ආනතියකට. ඉතින් අර ආපු මහන්සියත් එක්ක කට්ටියට බෑග්ස් ටිකක් එල්ලගෙන මේක නගින්න මේක තරණය කරන්න හරි අමාරුයි. ඒ නිසා කන්ද ඉක්මනටම නැගපු කට්ටිය පොලිමට ඉඳලා බැච් එකේ ඉතුරු කට්ටියව ගන්න විදිය තමයි ඔයාලට මේ පේන්නේ. ඒක ඇත්තටම බලන් ඉන්න ලස්සන පුදුම ශක්තියක් හිතට දැනෙන මොහොතක්. ඊට පස්සේ එතන මුදුනට ඇවිල්ලා අපි කට්ටිය කතා කර කර ඉඳලා ඊට පස්සේ පොඩ්ඩක් සින්දුවකුත් කියලා ආපහු අපේ ගමන පටන් ගත්තා. මොකද තව ටිකක් දුර යන්න තියෙනවා. ටවර්ස් ටික ගාවට ගිහිල්ලා හැන්ද වෙන්න කලින් අපි කන්ද බහින්නත් ඕනේ. ඉතින් ඒ නිසා මෙතන පොඩි වෙලාවක් තමයි අපිට ඉන්න පුළුවන් උනේ. ඔන්න පේනවා අපි ආපු කඳු වැටි අපි ආපු කඳු වැටි කිව්වට අපි කඳු වැටි මුලම නෙවෙයි පටන් ගත්තේ මැද හරින් තමයි අපි කඳු වැටියට අවතීර්ණ උනේ. ඉතින් අර ඈතම පේන කඳ තමයි කටුසුකොන්ද කියලා කියන්නේ. ගොඩක් කට්ටිය යනවා ටිකක් භයානකයි දෙපැත්තේ ආනතිය වැඩි නිසා. ඉතින් ඒ පැත්තට නෙමෙයි අපි යවුනේ. අපි කන්දට අවතීර්ණ උනේ මේ කඳු වැටියේ මැද්දේ. මම ඔයාලට පෙන්වන්නේ. මේ අද්දි ඔයාලට දකුණු අත පැත්තෙන් පුංචියට සුදු පාට චෛත්‍යයක් පේනවා. ඉතින් ඔයාලට මම හිතනවා පේනවා ඇති කියලා. පේන්නේ නැත්නම් පොඩ්ඩක් zoom කරලා බලන්න. මේ පේන්නේ සඳගිරි සෑය. ඉතින් අපි යන්නේ එතෙන්ට තමයි බහින්න ඕනේ. කියන්නේ කන්ද බහින්න අපි plan කරේ ඒ පැත්තෙන්. ඉතින් එතකොට ටිකක් නෙමෙයි තව ගොඩක් දුරයි. කමක් නැහැ. ඉතින් කට්ටියත් එක්ක යද්දී ලොකු මහන්සියක් දැනෙන්නේ නැහැ. යම් හම්බෝ ඔන්න පේනවා කට්ටිය මුල ඉඳන්ම හොය හොයාවේ ටවර් එක කොච්චර ළඟද ටවර් එක තව ගොඩාක් දුරද කියලා අහහා වූ හැමෝම කට්ටියට හුස්ම ටිකක් නිමුනේ මෙන්න මේ ටවර්ස් ටික දැක්කට පස්සේ. මේ දකුණු අත පැත්තෙන් පේන්නේ පුලියද්ද ඊළඟට තලාතෝය පැත්ත. ඊළඟට මේ වම් අත පැත්තෙන් පේන්නේ ගැටමේ පැත්ත. ඒ වගේම කියන්න ඕනේ මේ හන්තාන කඳුවැටියේ උසම ස්ථානය මීටර් 1240ක් වගේ මුහුදු මට්ටමේ සිට මීටර් 1240ක වගේ උසකින් තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් ඔන්න අපේ කට්ටිය බහිද්දී ගොඩක් රෑ වුණා. අපි මහනුවර පැත්තට තමයි කන්ද බැස්සේ. ඉතින් හරිම ලස්සනයි. රෑට දර්ශනය මට පේන්න විදිහක් නෑ. කැමරා සෙච්චර ක්වොලිටි නැහැ. හරිම ලස්සනට පේනවා මහනුවර නගරය. හරිම කලෙලි නැංගිලා පේන්නේ.
රාත්‍රියට හරිම සුන්දරයි. කට්ටිය ගොඩක් මහන්සියෙන් කට්ටියක මේකමුතුවත් එක්ක පහළට බැස්සා. ඉතින් ආයෙත් අලුත් දවසක අලුත් එක්ස්පීරියන්ස් එකක් ඔයාලත් එක්ක බෙදා ගන්න අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නම්.